අද අපි ඉගෙන ගන්නේ මේ විදිහට කොහොමද රසවත් තෝස එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැනටමත් මාව subscribe කරන්න. මතක ඇතු ඔයාලගේ රසවත් අදහස් අපිට පහලින් comment කරන්න. අලුතෙන් එකතු කරගන්න ඕන දේවල් මොනවද කියලා දැනුවත් කරන්න. අපි මේ විදිහට කොහොමද රසවත් හදාගන්නේ තෝස එකක් කියලා වීඩියෝ එකට ගිහින් බලමු. අපි මේකට ගන්නවා මේ තියෙන තෙත සුදු හාල් පිටි මේක ග්‍රෑම් 400ක් තියෙනවා. මේ තියෙන උඳු පිටි ග්‍රෑම් 300ක් තියෙනවා. මේ තියෙන පාන් පිටි ග්‍රෑම් 250යි. ලුණු අපේ රස අනුව ලුණු. මේ තියෙන ඊස්ට් වලින් තේ හැඳි භාගයක් විතර ඕන වෙනවා. අපි දැන් මේක මේ පිපෙනකොට ප්‍රමාණය ලොකු වෙන නිසා ලොකු භාජනයකට දාලා කලවම් කරගන්න ඕනේ. ඉස්සෙල්ලම හාල් පිටි ටික දැම්මා. ඊට පස්සේ අපි උඳු පිටි ටික දානවා. අපේ පාන් පිටි ටිකත් එකතු කරගන්නවා. ඊස්ට් තේ හැඳි භාගයක් දානවා. අපි මේක හොඳට දැන් මේ විදිහට කලවම් කරගන්න ඕනේ වතුර දාන්න නැතුව. අපි ලුණු ටික දාන්නේ අන්තිමට හදන්න යන වෙලාවට තමයි ලුණු ටික එකතු කරගන්නේ. අපි දැන් මේක කලවම් කරගත්තා. මේකට වතුර එකතු කරන ගමන් ආය අනාගමු අපේ උකු මිශ්‍රණයක් හැදෙන විදිහට. මේ තියෙන්නේ අපි අනාගත අපේ තෝස මිශ්‍රණය. මේක පොඩ්ඩක් ඝනයි. අපිට මේක හදන වෙලාවටත් වතුර දාලා අපිට කලවම් කරගන්න පුළුවනි. අපි මේක පැය එකමාරක් විතර වහලා තියන්න ඕනේ. හොඳට ඒක වහලා පැය එකමාරකින් පස්සේ අපි තෝසේ හදාගමු. මේ තියෙන්නේ පැය එකමාරකට පස්සේ අපේ තෝස මිශ්‍රණය මේ ගොඩක් උඩට ඇවිල්ලා තියෙන්නේ. හොඳටම පිම්බිලා තියෙන්නේ උඩට. දැන් අපි මේක හැන්දෙන් මෙහෙම කලවම් කරලා චුට්ටක් මේක අඩු කරගමු. මේක දැන් උකුයිනේ. මේක අපි දියාරු කරගන්න තව පොඩ්ඩක් දියාරු කරගන්න ඕනේ. ඒක කරගන්න ඔයාලා කැමති නම් වතුර දාන්න පුළුවන්. එහෙම නැත්නම් උකු පොල් කිරිත් පොඩ්ඩක් දැම්මහමත් දියාරු වෙනවා. ඒ වගේම පොල් කිරි දැම්මහම රසෙත් ලොකු වෙනසක් ඇති වෙනවා. දැන් මේ අපේ තෝසේ මිශ්‍රණය උකු ගතිය වැඩි. ඒ නිසා අපි මේකට වතුර පොඩ්ඩක් එකතු කරගෙන හොඳට කලවම් කරගමු. අපි මේකට ලුණුත් එකතු කරගමු මේ ගමම්ම.
හරි දැන් අපි මේක අපේ උමනා ගානට කලවම් කරගෙන තියෙන්නේ. අපි දැන් මේකට මේ විදිහටම ඔයාලට ඕනනම් හදා ගන්න පුළුවන් තෝසේ මම මේකට තෙල් පොඩ්ඩක් රත් කරලා මේ දේවල් වලින් පොඩි තෙම්පරාදුවක් දාන්න හදන්නේ. ඒකට අරන් තියනවා මේ ලොකු ලෝඩු ගෙඩියක් තියෙනවා කරපිංච, අමු මිරිස්, අබතේ හැන්දක් ඕනේ. ලුණු දැන් අපි මේකට දාගත්ත නිසා අපිට ලුණු ඕන වෙන්නේ පොල් තෙල් ඕන. අපි දැන් මේ විදිහේ වළඳක් ලිපේ තියාගෙන තෙල් දාගමු පොඩ්ඩක්. අපේ තෙල් එක දැන් හොඳට රත් වෙලා තියෙන්නේ. අපි මේකට අබතේ හැන්දක් දාගන්න ඕනේ. දැන් අබ ටික බැදිලි ඉවරයි. මේකට කරපිංච ටික ලුණු අපේ මේ කපාගත්ත දේවල් ටික ඔක්කොම එකතු කරගමු. මේක පොඩ්ඩක් මැල වෙනකන් අපි තියාගමු. හරි දැන් අපිට මේක මැල වුණා. අපි මේක දැන් අපේ මේ පිටි මිශ්‍රණයට එකතු කරගන්න ඕනේ. ඔන්න දැන් අපි තෙම්පරාදු මිශ්‍රණය මේකට දාගෙන තියෙන්නේ. අපි මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මිහිරි සුවඳක් එනවා මේ වෙලාවේ. ඔන්න දැන් කලවම් කරගෙන ඉවරයි. අපි දැන් මේ විදිහට සෝස් පෑන් එකක් ලිපේ තියාගෙන හදාගන්නේ. ඕනනම් ඔයාලට මේක රොටි පුච්චන තැටියෙත් හදාගන්න පුළුවනි. මම අද පාවිච්චි කරන්නේ සෝස් පෑන් එක. හරි. දැන් මේ අපේ උකු මිශ්‍රණය මේ දියාරු කරගෙන හදාගත්තා. මේ විදිහට දියාරු කරගන්න. එහෙම දියාරු කරගත්තේ නැත්නම් අපිට හදන්න අමාරුයි. හරි දැන් අපේ සෝස් පෑන් එක රත් වෙලා තියෙන්නේ. අපි මේ හැන්දෙන් එකක් දාගමු. මෙන්න මෙහෙම දාලා හැන්දෙන් මෙන්න මෙහෙම පොඩ්ඩක් තුනී කරගන්න ඕනේ. දැන් මේ අඩු ගින්දරේ තමයි උයාගන්නේ. මේ ලිපේ ගින්දර අඩුවෙන් තියෙන්නේ. දැන් මේ පැත්ත අපිට ඉදිලා ඇති කියලා පේනවා. මේ තිබිච්ච අමු ගතිය සේරම ගිහින් මේ ලස්සනට මේ විදිහට හිල් මතු වෙලා තියෙනවා. අපි එතකොට අනිත් පැත්ත හරව ගන්න ඕනේ. මේ
තියෙන්නේ. ලස්සනට කර වෙලා අපි දැන් අනිත් පැත්ත කර වෙනකන් පොඩ්ඩක් වෙලා තියාගමු. අපේ මේ එහා පැත්ත හොඳට ඉදිලාද කියලා බලන්න පුළුවන් මෙහෙම. දැන් ඒක ඉදිලා ඇති. අපි බාගමු මෙන්න මෙහෙම. දැන් අපි තව එකක් දාගමු. දැන් අපි මේකත් අනිත් පැත්තට දාගමු. මේ ගැලවෙනවා හරි ලේසියෙන්. අපි මේකත් බලමු එහා පැත්ත කොහොමද තියෙන්නේ කියලා. ඒකත් හරි. ඔන්න අපි එකක් දෑවා. තව එකක් දාගමු අපි. දැන් මේ අපි තෝසේ ඔක්කොම ටික හදලා ඉවරයි. අපිට දැන් මේක පිළිගන්නවන්න පුළුවන්.